මචං ඉතින් ඔන්න දැන් වෙලාව හරියටම 2:27යි ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට සිග්නල් එකක් තියෙනවා හරියටම 2:30ට බයි පැත්තට. මෙතන B අකුරෙන් පෙන්නන්නේ බයි කියන එක. ඉතින් අද අපි ඩොලර්ස් 950න් තමයි ට්‍රේඩ් එක ගන්න හදන්නේ. මේක රියල් ඇකවුන්ට් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු අපි සිග්නල් එකේ තියෙන විදිහටම 2:30ට බයි පැත්තට ට්‍රේඩ් එක අරගෙන මේක බයි පැත්තෙන්ම ක්ලෝස් වෙයිද මොකද වෙන්නේ කියලා. මචං ඉතින් 2:30ට තව තප්පර 3ක් වගේ තමයි තියෙන්නේ. මම රෙඩි වෙන්නම් මේ විදිහට බයි පැත්තට ඔන්න මම ට්‍රේඩ් එක ගත්තා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙලා ඉන්නේ. අපේ ට්‍රේඩ් එක ක්ලෝස් වෙන්න තප්පර 55ක් වගේ තියෙනවා. බලමු මොකද වෙන්නේ කියලා. සාමාන්‍යයෙන් අපිට සිග්නල් එකේ තියෙන්නේ නම් මේ හැදෙන කැන්ඩල් එක අනිවාර්යයෙන් මේක බයි පැත්තෙන් තමයි ක්ලෝස් වෙන්න ඕනේ කියලා. බලමු අපේ සිග්නල් එකේ තියෙන විදිහටම මේක බයි පැත්තෙන්ම ක්ලෝස් වෙයිද කියලා. ඉතින් මචං මං හැමදාමත් කියන වගේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ සිග්නල්ස් වල මොන වගේ පවර් එකක්ද තියෙන්නේ කියලා. ඔන්න අපි ට්‍රේඩ් එක වින් කරා. ඔයාලට බලා ගන්න පුළුවන් ඩොලර්ස් 1748යි අපේ ප්‍රොෆිට් එක. ඉතින් ඒක අපේ රියල් ඇකවුන්ට් එකට ඔන්න ඇඩ් වෙලා තියෙන්නේ. ඉතින් මං ඔයාලට දැන් පෙන්නන්නම් අද දවසේ කොහොමද අපේ සිග්නල්ස් පර්ෆෝම් කරේ කියලා. ඊට කලින් මං මෙන්න මේක ඉස්සරහින් වින් කියලා දාගන්නවා. ඒ කියන්නේ අද මං මේ දැන් දැම්ම ට්‍රේඩ් එක ඉස්සරහින් වින් කියලා දාගන්නවා. හරි. ඉතින් මං ඔයාලට දැන් උදේ ඉඳන් අද අපි දීපු සිග්නල්ස් වල රිසල්ට් එක පෙන්නන්නම්. මං උඩටම ගියාට පස්සේ අපි සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවා අපේ කලින් වීඩියෝස් බලපු කෙනෙක් නම් අපි උදේ 9:05ට තමයි ගොඩක් වෙලාවට සිග්නල්ස් වලට එන්ටර් වෙන්නේ. ඉතින් උදේ 9:05 ඉඳන් මේ වෙනකන්, ඒ කියන්නේ 2:30 වෙනකන් දුන්න සිග්නල්ස් වලින් දැනට ලොස් වෙලා තියෙන්නේ එක ට්‍රේඩ් එකක් විතරයි. ඉතින් ඒක ලොස් වෙලා තියෙන්නේ ඔයාලට පේනවා ඉතින් 11:25ට. මෙතන 12ට ඔයාලට පේනවා ඉතින් මම ඉරි කෑලි ටිකක් දාලා තියෙනවා. ඒකට හේතුව තමයි අපි එන්ටර් වුණ තැනින්ම තමයි මේ ට්‍රේඩ් එක ක්ලෝස් වෙලා තියෙන්නේ. එතකොට අපිට කිසිම ලොස් එකක්වත් ප්‍රොෆිට් එකක්වත් නෑ. ඒක නිසා තමයි මම මෙතනදී ඉරි කෑලි ටිකක් මේ විදිහට දාලා තියෙන්නේ. ඉතින් වෙන කිසිම ලොස් එකක් නෑ. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට අපිත් එක්ක ජොයින් වෙන්න පුළුවන්. මේක 100%ක් නොමිලේ යන සර්විස් එකක්. අපි සත පහක්වත් ගන්න නෑ. කැමති ඕනම කෙනෙක්ට අපිත් එක්ක ජොයින් වෙලා ට්‍රේඩ් කරන් යන්න පුළුවන්.